ආයුබෝවන්. කබ්බෝ කපොති ළමා සමාජය විසින් සංවිධානය කරන පළවෙනි අවුරුදු උත්සවයේ පළවෙනි ක්‍රීඩාව හොඳම බොරුකාරයා තේරීමේ තරඟය තමයි ඔයගොල්ලෝ දැන් මේ නරඹන්න ලෑස්ති වෙලා ඉන්නේ. අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා අද කසීර, ඒගොන්, ඩොක්ටර් වික්ටර්, ඊට අමතරව මිස්ටර් සිංගල් සහ මම පමියා. අද තරඟයේ ජයග්‍රාහකයාට රුපියල් 10,000ක මුදල් ත්‍යාගයක් ලැබෙනවා. ඒක අපේ කබ්බෝ කපොති ළමා සමාජය විසින් ලබා දෙන්න සැලසුම් කරලා තියෙනවා. ඉතින් අපි තව කතා කරන්නේ නැතුව වැඩේ පටන් ගමු. මේ ගේම් එකේ කරන්න තියෙන දේවල් සහ නීති ඉතාමත් සිම්පල්. ඔයාලට හොඳට බොරු කියන්න පුළුවන් නම් මේ ගේම් එක වින් කරන එක ඊසි. මේක කාඩ් ගේම් එකක්. දෙකේ කාඩ් 20ක් තියෙනවා. 6 aces, 6 kings, 6 queens, 2 jokers. තව චේම්බර්ස් 6ක් තියෙනවා. බුලට් එකක් විතරක් තියෙන ගන්ස් 4ක් එක්කෙනාට එක ගානෙන් ලැබෙනවා. බෙදෙන කාඩ් 20 එක්කෙනෙක්ට පහ ගානේ හතර දෙනාටම බෙදෙනවා. බෙදුනට පස්සේ කාඩ් ඔෆ් the table එක ගේම් එකෙන්ම ඩිසයිඩ් කරනවා. මුලින් පටන් ගන්න කෙනා කාඩ් ඔෆ් the table එකෙන් හෝ අනිත් කාඩ් වලින් තුනක් වෙනකම් මේසෙට දාන්න පටන් ගන්නවා. ඊළඟට ප්ලේ කරන කෙනාට පුළුවන් ඒක බොරු කාඩ් එකක්ද නැත්නම් කාඩ් ඔෆ් the table එකෙන් එකක්ද කියලා ඩිසිෂන් එකක් දෙන්න. කලින් කෙනා දැම්මේ කාඩ් ඔෆ් ටේබල් කියලා හිතෙනවා නම් එයාට පුළුවන් ගේම් එක කන්ටිනියු කරගෙන යන්න. හැබැයි කලින් කෙනා දැම්මේ බොරු කාඩ් එකක් කියලා හිතෙනවා නම් ඒකට කෝල් අවුට් කරන්නත් පුළුවන්. කෝල් අවුට් කළාට පස්සේ ගෙස් එක හරි නම් කාඩ් එක දාපු කෙනා තමන්ටම වෙඩි තියාගන්න ඕනේ. ගෙස් එක වැරදි නම් කෝල් අවුට් කරපු කෙනා එයාටම වෙඩි තියාගන්න ඕනේ. වෙඩි වදින්න තියෙන චාන්ස් එක 6න් 1යි. අන්තිම වෙනකම් බොරු කී කී සර්වයිව් වෙන කෙනා තමයි දිනන්නේ. තේරුණා නේද? දැන් යමු ගේම් එකට. සිස් අප්පෝ මගේ ඉස්සරහා බල්ලෙක් නේ අම්මා වෙන කෑල්ල ඇවිල්ලා මගේ ළඟට. ආයි. What's up homie? මේ බලන්න මේ පල්ලෙහා බලන්න. ඩෙක් එකේ කිංස් 6යි ක්වීන්ස් 6යි ඒස් 6යි ජෝකර් දෙකයි. ඒ වගේ තමයි මේ ඩෙක් එක. හරි හරි. ඒ මන්ද දාන්න උදේ පාන්දර යකෝ. උඹ තමයි උදේ පාන්දර දාන්නේ. ඔව්, උදේ පාන්දර වන්නේ දාන්නේ මොනවද Queens යන්නේ? table Queens. යන්නේ. අඩෝ මෙච්චර ක්වීන්ස් ඉන්න හයයි නේ ඉන්නා කිව්වේ මං ගාව හතක් ඉන්නවා. හතක් ඉන්නවා. හරි හරි. ඒ කසිර වෙන් කසිර. උඹට ඇඟිලි දෙකයි තියෙන්නේ. ඇඟිලි දෙකෙන් මොකද්ද ඔය පෙන්නන්නේ? One queen. මෝඩ තරිඳු. Here's a හරිද? gift. ඉතින් එකක් දාමු. තියෙන සේරම දාන්න ඕනේ නෑනේ. එකක් ෂුවර් එකට දැම්මද? ඔව් මට නම් හිතෙන්නේ නෑ මචං. මට නම් හිතෙන්නේ නෑ. මොකද මටත් හිතෙන්නේ නෑ. ඔය උඹ සිංගල් අර උඹට කෙලවන්න මං හදන්නේ. ගාව තියෙන්නේ බං. අර උඹට කෙලවන්න හදන්නේ ඔය. අඩෝ උඹට කෙලවන්න බං. බයි මා යාළුවනේ. කරේ. ඔන්න ඕක දාපන්. පළවෙනි රවුන්ඩ් එකනේ. උඹ කියපන් ඔක බොරු කිව්වේ ඌ. One queen. ලේප් බං තාරේ සිංගල් උඹ නම්. Nice. Me. හපපන්. මට බයින්න එපා. එහෙම හපන්න කියන්න එපා මට ඒක අවුල්. ඒකනේ. One හපන එක අවුල් නෑ. අනික හරකෙක්. හරක් කන්නේ නෑ බල්ලන් මට. One queen. One. Queen නෙමෙයි යකෝ මෙච්චරලා දැම්මේ යකෝ. ඔක්කොම දැන් තමයි දාන්නේ. යකෝ දැන් ක්වීන්ලා 25ක් විතර දාලා නේද? අර කලින් හරි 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 හරි. මං ගාව එකක්වත් නෑ මට කරන්න දෙයක් නෑ. දැන් අඩෝ. Not today. අනේ අනේ බා වරද්ද ඩෝ, පටන් ගත්තා. ඩෝ. ඒ අර මඳුරා මං දිහා බලන් ඉන්නවා. ඌ නෑ මං බලන්න. ඒ මං බලන් ඉන්නවද දන්නේ නෑ. ඕක පේන්නේ නෑ අපිට. මම බලන් ඉන්නේ ඒක දිහා. මොකද? කිංස් කිංස් ටේබල්. කිංස් ටේබල් නේ. මොකක්ද යකෝ මේ? ආ මමත් දාන්නේ ලොල්. උඹ ඉලක්කම්ද තියෙන්නේ? ටක් ගාලා ඉවර කරන්න හදන්නේ වැඩේ. ඒ මගේ එක නම්බර් ප්ලේට් එකක් බං. ලොල්. මොකක්ද යකෝ මේ අත? ආ හලෝ සිංගල්. හලෝ. හලෝ හෝමි. ආ බලු සිංගල්. දෙකක් One king. Here's a gift. දෙකක් දාලා මචං. ආ. Liar. බොරු කාරයා. මං මොකද්ද? උඹ නෙමෙයි අයියෝ පරයා සෙට් විතර කඩේ. තියාගෙන ඉන්න ඕක. බෑ. කසීර මේ. මැරෙන්න බෑ. මට මැරෙන්න බෑ. කසීර. ඈ, මට මැරෙන්න බෑ. අප්පෝ යත්තගේ ඒස් ටේබල්. සිංගල හැම ෂුවර් නම් හත පහක රෝකා. සිංගලට තියෙනවා අර මාතර ලක් එක තියෙනවා. මාතර ලක් එක තියෙනවා එතන. මොකද ඒස් ටේබල්. මට ඒ අන්න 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 අන්න. ඒ අන්න. ඒ අර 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 වලා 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 ඇවිල්ලා වලා. මං කිව්වේ වලා එනවා. One ace. හරිද? මං එච්චරලා දාන්නේ බොරු ඒවා බං කෝල් කරපන්කෝ. අන්න එහෙම. තරිඳු තමයි ශාරුක් ખાන් කියලා හිතන් ඉන්නවා. एक लड़की को देखा तो लोगों මට ඒක ටෙස්ට් කරන්න වුණා ජෝකර් දැන් මමත් මිය වෙනවද හරි කියලා. නේද? අනේ. Love. Don't fail Wish me. Me luck, wish me luck. ආ මැරෙන්නේ නෑ ඩෝ, මැරෙන්නේ නෑ. Very good. කවුද මන්ද? උඹ තමයි. පබලුවකුත් පේනවා බං මට මේ. ආ පබලුව බලන්න එපා උඹේ. ඔබ ගේම් එක ගහපන් බිම් බලන්න නැතුව. තරිඳු දාන්න තරිඳු. One king. තරිඳු දානවා තමයි. තරිඳු දානවා. ඩොක්ටර් දානවා. අපි එකක් දාමු. තරිඳු හොඳට දානවා. මං බොරු එකක් දැම්මේ. මටත් හිතුණා බං හැබැයි. මට නම්බර් ප්ලේට් එකක් තිබ්බේ බං, ඒ අකුරු තිබ්බේ නෑ එකක්වත්. හරි නෑ අපි දෙන්න. දාන්න. බොරු කියන්න එපා බල්ලා. ඉරාවටම මුන් බඩු අතේ තියාගෙන අපි බ්ලෆ් කරන පරයා. නම්බර් ප්ලේට් නම්බර් ප්ලේට් කොහොමද ආවේ? නම්බර් ප්ලේට් එක කොහොමද කියන්නේ මේකට? ඇයි මේ 2 3 4 5 6 ඒ ටික කෑවා. One king. මට ඒ ටික ආවේ. ඔන්න ඕක නම් වැරදි දැන්. බොරු කියන්න ඕනේ නෑ නේද? Liar. දැක්කනේ බොරුවට කිව්වහම මොඩියෙක් වගේ අහු වෙනවා. මෝඩේ මෝඩ තරිඳු. නෑ මං ළඟ හතරක් තරිඳු කියන්නේ තියෙනවා. නිකන් නෙමෙයි. මං ළඟ හතරක් හරි ජේ දෙකකුත් තියෙනවා. ඒතර සේරම හයක් එනවා. අනේ මං මැරෙයි. හරි. බලන්න. Kisses from me. Kisses from me තමයි. ඒ දීපා එක. අපේ පළවෙනි තරඟකරුට අහිමි වෙනවා 10,000. අනේ රුපියල් 10,000 නැති වුණා මගේ. මන්ද මන්නේ ඒ මං දිහා බලන්, මං දිහා බලන්, මං දිහා බලන්, මං දිහා බලන්. If only I හොල්මන් නැගිට්ටා. ආ. ඒ if only I කිව්වා විතර බිම ආයේ. Charge this. මොනවද කො පේන්නේ? One queen. මොනවද යන්නේ කාඩ් එක? ආ ක්වීන් නේ බං. කො බං ක්වීන්. කිව්වා කුරා පේන්නවත් නෑ. මම මේ කැමරා එකෙන් යනවා හැමතැනම. One. Bite ඔව්. me. Bite me. කිව්වා ගොඩායි. මං බයිට් පපප. තුන තුන දානවා. ඒක නම් ෂුවර් නෑ. සිංගල්. ඕක හරි මචං. ඕක හරි. අඩෝ, අඩෝ. ඒක හින්දා ආ, මම ඔබ මාව විශ්වාසද බං? ඔව් මට විශ්වාසය ඔබ ඔබ මට Thank you, thank you very much. Queen. මට ඔබ Thank you විශ්වාස very නැත. මට ඔබ විශ්වාස නැත. මට මුළු ලොවම ඔබයි. හරි. ඔව් මගේ ජෝකර් දාලා. හරි. Thank you කශීර. අනේ මට මැරෙන්න බෑ. බලපන් මගේ ගල. ගල උඹට ගලකුත් තියෙනවා? ඔව් යකෝ මේ. අනේ මට ඇඟිල්ල පෙන්නන්නේ නෑ උඹට ගහනවා මං ඈ. කශීර මැරෙයි වගේ නේ. නෑ නෑ නෑ. කසීර මැරෙන්නේ නෑ. උඹ හරියට දැම්මනේ ඉස්සෙල්ලා ඕරස් එක. දැම්මා දැම්මා. මෙච්චර දෙන්න එපා ඉතින් ඒස් කවුද දෙනවා පටන් ගන්නේ? උඹ පටන් ගන්න. පොඩ්ඩක් ඉඳන්. තව එකක් අරගෙන. ඒස් එක එක බොරු දාන්න. කියන්න එපා. බොරු කියන්න එපා. මේ ඒසේ එක එක දාන්න. බොරු කියනවා මට. ඇත්ත යකෝ කිව්වේ. පේන්නේ නෑ බං. ඔන්න මැරෙන්නයි යන්නේ. එපා. ඉල්ලගෙන ගෑවා. No hope, just fate. යන්නේ. අඩේ. ඒ ආ. බේරුණා. ආ. ඒ මේ සිංගල දහම් බින්දුවයි ඈ. Queen's table homies. අඩේ ගේම් ඕවර් කරන්න එපා බං එහෙම. Queens. එහෙම බොරු කියන්න එපා ඉතින් මෙතන ජෝකර්ලා ඉන්නවනේ. අඩෝ උඹ යකෝ ජෝකර්ලා දෙකයි ඉන්නේ. ඒකනේ. එකක් මං ගාව ඉඳිද්දි උඹලා ගාව තව දෙකක් ඉන්නේ කියන්නේ. මං ගාවත් එකක් ඉන්නවා. අඩෝ මං ළඟත් තියෙනවා බං. උඹ ළඟ ඉන්න මං කියන්නේ මොකද? ඒ අර කසීර බොරු කියන්නේ බොරු කියන්න එපා. බොරුමයි කියන්නේ. Yes. අඩෝ. අඩෝ මම තමයි බං, මම තමයි බං සත්‍යගරුක මනුස්සයා. බෑ මැරෙන්න බෑ මට බෑ. අම්බෝ. ඒ මං අඩෝ, කීයක් කියලා තියෙනවද? තුනයි. පේන්නේ. මමියා දෙකයි සිංගල් බිංදුවයි මේ කැත හාව තුනයි. කැත අඩෝ කැත. කැත කිංස් ටේබල්. Two kings. ආ. කො බලන්න මූණ මට. කො බලන්න ආයි. මට පොඩ්ඩක්. උඹ හොඳ එකනේ. උඹ හොඳ එකනේ thank you බං. දැන් තමයි කිං උන්ට දාන්නේ. කිංස්ලා නෑ බා. උඹ දැන් තමයි කිං දැන්. මුකුත් නෑ. අනේ දැන් කිං දාන්න ඕන කිව්වා ලයි. මට නම් හිතෙන්නේ නෑ. අපි හොඳ එක, උඹ හොඳ එක, උඹ හොඳ එක ඈ. අල්ලපන් අල්ලපන්. ඌ අයියෝ මෝඩේ බං සිංගල්. Wolf. Single. ඔන්න බොරුවක්. ඒක නම් බොරුවක්. බොරු කියන්න ඕනේ නෑ. මම බඩු අතේ තියාගෙන, බඩු අතේ තියාගෙන අයියෝ. Yes. Yes. මරියා. කිං කියලා දාලා තියෙන්නේ. මැරියා. බං, අයියෝ, වැරදුනා. Bite me. වැරදිලාත් දැම්ම ඒක. ඔව් බං. No hope, just fate. ආ. වල් ගවයා මැරියා වල් ගවයා. වල් ගවයා. ආ. ගානේ ටයිමින් සෙට් වෙනවා. එකෙන් මල එනේ. ඔව් බං මම බලන් ඉන්නවා දැන් උඹලා එකෙක් මැරි මැරෙනකන්. ඒ ස්ටේබල් නේ. උඹ දාන්නේ. අඩෝ මේ බලහන් Three aces. Easy. Someone's feeling bold. බෝල්ඩ් සැකයිද බං? ඈ සැකයිද? හලෝ. සැකයි වගේ මට නම් බං. ඔව්, මට සැකයි. මට නම් සැකයි. මේ උඹට චාන්ස් තියෙනවා සිංගල්. උඹට චාන්ස් තියෙනවා උඹ තාම බින්දුවයිනේ. අල්ලපන් ඔබ මං කියන්නේ. යකෝ ඒ එක බුලට් එකකින් උඹට වැදිලා මැරෙන්න පුළුවන් ඈ. ඒක බුලට් එහෙම නෑ. එකයි වැදිලා මැරුණොත්. ඌ ඔච්චර කන්වින්ස් කරන්නේ මට ඌ ඔච්චර කන්වින්ස් කරන්නේ යකෝ කෑෂ් ප්‍රයිස් එක ගැන හිතපන්. කෑෂ් ප්‍රයිස් එක ගැන ඔබ මහා මෝඩේ බං සිංගල්. අඩෝ. අයියෝ. නෑ නෑ මූ එක හරියට දැම්මා. නෑ නෑ. මූ එක හරියට දැම්මා ෂුවර්. හරියට නෙමෙයි යකෝ එකක්වත් නෑ මං ගාව. මං උඹට කිව්වේ ඒකනේ. Two aces. අල්ලපන් කියලා. ඒ අත මං ඉවරයි. ඔව් ගාව නෑ අල්ලපන්. ඌ ගාව තියෙනවා බං. මං ගාව මම ඉවරයි දැන් උඹලා පාරක් දෙන්න. දැන් උඹලා දෙන්න දාන්න. මං ඉවරයි. මං ඉවරයි. ඉතින් උඹලා ගණන් තියෙන්නේ උඹ ඔක්කොම දාහන්කෝ. ඒක උඹලා ගණන් තියෙන්නේ ඔක්කොම මෝඩේ බං සිංගල් මං කිව්වා මං ගාව ඕන තරම් තියෙනවා කියලා. ඇත්ත උඹ ගාව එකක්වත් තිබ්බේ නැද්ද? නෑ. මං ගාව අන්තිම දෙක තිබ්බා. අන්න ඒකනේ. Well, ain't my first rodeo. පළවෙනි තුනම බොරු. ෂිට්. Huh. ආ. හුඟ කාලෙකින් හොඳ බොරුවක් කිව්වේ. නෑ ඒක මට ගන්න බය මගේ අතේ ඒස්ලා තිබ්බෙත් නෑ බං. ඒකනේ. Two kings. යන දෙකක් දැම්ම කසීර දෙකක් දැම්ම අරු ඒ. ඈ? ඌ දෙකක් දැම්මා. මේක වෙන්න පුළුවන්. ඒක වෙන්න බෑ බං. King. වෙන්න බෑ. එම්ම කරන්න බෑ. එම්ම කලම් බෑ. ඒ වුණාට මට බෑ. මට බෑ. මට බෑ. දෙපැත්ත අනිත් පැත්ත නිකන්. ඌ දෙපැත්ත බල බල ඉන්නේ නිතර. කන් දෙකක් තෙල් වෙලා ඔයා ගාවට බයි. කන් දෙකක් තෙල් වෙලා. King. එන්න මල් ළඟට එන්න. Bless you. පලයන් සිංගල්. බොරු කියන්න කසීර. හරි. හරි. මට කලින් ගෝල එනවා. මගේ චාන්ස් කීයද? දැන් හතර යන්න. දැන් ඔකත් එක්ක හතරයි. හතර යන්න. Guess හරි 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 බබා හම්බෙන්න යන්න. නෑ නෑ නෑ. ඩයි මදත්. මං ලේඩිස් ෆස්ට් නේ මචං. මට උඩු. බලන්කෝ. මං නැගිටින්න යන්නේ. I thought I knew the answer. ඇයි නැගිට්ටේ? ඒ කියන්නේ Yes. not today. Not today. මගෙන් ඇහුවනම් කියනවනේ ආන්සර්ස් ටික. මං නෑ එක එක දාන්න මචං. මට ඕන තරම් තියෙනවා කාඩ්. ආ දාමු. එක එක දාමු මචං. මාත් දානවා ඔක්කොටම දානවා ඒස්. ඔක්කොටම දාපන් ඒස්. One ace. එක එක දාමු දැන්. හැබැයි එක එක දාන්න දැන් ඉවර වෙනවනේ මචං. ඒකට පස්සේ ඉවරයි දැන්. දැන් මොකද කරන්නේ? මසීර. හංකෝ ඒක. ඒ ඒ ඒ බලන්න. ඌට බලන්නත් බෑ ඒක. One මම ace. බලන්නේ ඒක. බලන්න බෝල හලෝ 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 ඔට්ට ඔට්ට මම කියලා උනානේ. හරි හරි. එක එක දාමු කිව්වා. හරි හරි. මේ පැත්ත බලන් හිටියම වදින්නේ නෑ නේ. නෑ නෑ. අනේ. ඔව් කටාස් එක ගහගන්න එපා. ආඩෝ. ආ හතරයි. එස්. බලමු රුපියල් 10,000ක මුදල් ත්‍යාගය ලබා ගන්න ජයග්‍රාහකයා කවුද කියලා තීරණාත්මක තරගයක් දැන් යන්නේ. පේනවනේ මේ කීයක් දාන්න පුළුවන්ද මෙතනින් මට? අන්න ඒක නම් වැරදිලා වැටුනේ මචං. Two aces. අන්න වැරදිලා වැටුණලු යකෝ. ඒක ඇත්තටම වැරදිලා වැටුනේ. නෑ ඔය ඕක බොරු කියන්නේ බං. බටන් දෙක පැටලිලා බොරු කීමනේ බං. නෑ නෑ සිරාට ඔය බටන් දෙක පැටලිලා මට හිටපු ගමන්. Two aces. මං ඒස් දාලා තියෙන ගොඩක් හතරක් දැම්ම ඈ. හරි හරි මේ බෝඩ තරම් දාන්න මට. Game over. Liar. හරිද? හරි හරි. හරි හරි නේද? හරි නේද? හරි නේද? කළු එහෙම කියන්න එපා. කළු බල්ලා කළු බල්ලා පිස්සුද බං? කළු බල්ලා Well, ain't my first rodeo. පිස්සුද බං? මරියා. Yes! හරි. යේ! දැන් ඉල පෙන්නන්න බෑ බෑනේ. සෙක්සි නේ මං. හුරේ! එහෙනම් boys and girls අපේ හොඳම බොරුකාරයා තේරීමේ තරගයෙන් මුදල් ත්‍යාගය රුපියල් 10,000ක මුදල් ත්‍යාගය දිනාගන්නේ ඒගොන්. ඒගොන් ඔයාට මොකද්ද කියන්න තියෙන්නේ දැන්? ඇත්තටම මං පට්ට බොරුකාරයෙක් මං චන්ද දේශපාලන ඉල්ලන්න යනවා. දේශපාලන කරන්න යනවා. ලස්සනයි කියපන්. දේශපාලන නෙවෙයි ඡන්ද ඉල්ලන්න යනවා ඡන්ද ඉල්ලන්න යනවා මං බය වෙන්න එපා. දේශපාලනය ඉල්ලන්න බෑනේ. දේශපාලනය කරන්න යනවා. එහෙනම් boys and girls අපි මේ අලුත් අවුරුද්දේ අලුත් වැඩක් තමයි පටන් අරන් තියෙන්නේ. ඉතින් like කරලා subscribe කරලා share කරලා අපිට support එකක් දෙන්න. තව වීඩියෝ එකකින් ළඟදිම හම්බ වෙමු. ලැබුවා වූ අලුත් අවුරුද්ද සුබ සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා ඔයාලට ප්‍රාර්ථනා කරනවා. එහෙනම් අපි යනවා. ජය වේවා. සුබ අලුත් අවුරුද්දක් කියලා අපි. Wish you the same everyone. සුබ අලුත් අවුරුද්දක් වේවා. සල්ලි දීපන් හොරා. කාලා කන්නේ හොරා..